Hello everyone. අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ඕනෑම කෙනෙකුට අත්‍යවශ්‍ය වන උපකාරක ක්‍රියාපද දෙකක් සම්බන්ධව. මේවා model auxiliaries කියලා අපි හඳුන්වනවා. ආදර්ශ උපකාරක ක්‍රියාපද කියලා. must සහ should. must be යෙදෙන්නේ කොහාටද? should be යොදාගන්නේ කොයි විදිහටද කියන එකත් අද දවසේ පාඩමේදී අපි සාකච්ඡා කරනවා. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් රැඳිලා ඉන්න ඔයාට මේ සියල්ලම හොඳින් ග්‍රහණය කර ගැනීමේ හැකියාව තියෙනවා. අපි මුලින්ම බලමු සාමාන්‍ය වාක්‍යයක් ගොඩනගා ගැනීමේදී බහුලව භාවිතා වෙන පුද්ගල සර්වනාම කිහිපයක් සම්බන්ධව. I, we, you, they, he, she, it. මෙන්න මේ දේවල් අපට නිතර දෙවේලේ කර්තෘ පදේශේ යොදා ගන්නට සිද්ධ වෙනවා. මේට අමතරව ඕනෑම ඒකවචන හෝ බහුවචන නාම පදයක් සමග මම මේ දැන් කියන්න යන ක්‍රමය භාවිතා කරන්න ඕනේ. should කියන උපකාරක ක්‍රියාව අපි භාවිතා කරන්නේ යම් දෙයක් කළ යුතුයි කියන අදහස ප්‍රකාශ කරගන්න. must භාවිතා කරන්නේ එකී ක්‍රියාව අනිවාර්යයෙන්ම කළ යුතුයි. අනිවාර්යයෙන්ම කළ යුතුයි කියන අදහස ගෙන දීම සඳහා භාවිතා කරන ආදර්ශ උපකාරක ක්‍රියාවක්. නමුත් විශේෂත්වය තමයි should සහ must මේ යන දෙකෙන් කොයික යෙදුවත් අපි ඊළඟට යොදාගත යුත්තේ ප්‍රධාන ක්‍රියාවේ මුල්ම ස්වරූපයයි. base form of the verb, the original form, the verb stem. මෙන්න මේ වාගේ විවිධ නම් වලින් හඳුන්වන ක්‍රියාවේ මුල්ම ස්වරූපය. එහෙම නැත්නම් ක්‍රියාවේ ප්‍රකෘති ස්වරූපය. බොහොම සරලවම කියතොත් ක්‍රියාපදයක් අපිට මුලින්ම හමු වෙන ස්වරූපය තමයි මෙතන තබා ගන්න ඕනේ. අපි මේ සම්බන්ධ උදාහරණ සහිතව සාකච්ඡා කරමු. එතකොට ඔයාට මේ පාඩම මීටත් වඩා හොඳට තේරුම් ගන්න හැකියාව ලැබෙනවා. අපි බොහොම සරල උදාහරණයක් ගමු. මේ සියලුම කර්තෘ පද සමග ක්‍රියාපදයේ යෙදෙන්නේ එක විදිහට කියලා අපි දැන් මුලින්ම ඉගෙන ගත්තානේ. I should do, we should do, they should do, he should do. මෙන්න මේ ආකාරයට එකම විදිහට තමයි යෙදෙන්නේ. I should do it. මම එය කළ යුතුයි. අපි should වෙනුවට must භාවිතා කළොත් ඒක අනිවාර්යෙන් කළ යුතුයි කියන අදහස එනවා. I must do it. I must do it. She should go home now. එය දැන් ගෙදර යා යුතුයි. ඒක අනිවාර්යෙන් කළ යුතු නම් එය කියන්න ඕනේ must කියන උපකාරක ක්‍රියාව භාවිතේ. She must go home now. She must go home now. We should be silent. අන්න දැන් බලන්න අපි මෙතෙන්ද be කියලා භාවිතා කරනවා. උපකාරක ක්‍රියාවෙන් පසුවේ should එහෙම නැත්නම් must කියන උපකාරක ක්‍රියාවෙන් පසුවේ අපි අනිවාර්යයෙන්ම ප්‍රධාන ක්‍රියාවක මුල්ම ස්වරූපය භාවිතා කළ යුතුයි. ඒ අනුව be කියන ක්‍රියාපදයේ අනෙක් අවස්ථා ටික තමයි is, am, are, was, were වැනි ක්‍රියාපද. ඉතින් එවැනි ක්‍රියාපදයක් කිසිම දවසක should, must වැනි උපකාරක ක්‍රියාපදයකින් පසුව යෙදෙන්නේ නැහැ. මම මුලින්ම පාඩම පටන් ගන්නකොටම කියලා දුන්නා අනිවාර්යයෙන්ම අපි මෙවැනි උපකාරක ක්‍රියාපදයකට පසුව තැබිය යුත්තේ අදාළ ප්‍රධාන ක්‍රියාවේ මුල්ම ස්වරූපයයි කියලා. ඒ අනුව is, am, are, was, were වැනි ක්‍රියාපදවල මුල්ම ස්වරූපය තමයි be කියලා කියන්නේ. අන්න ඒ නිසා තමයි අපි should be, must be ලෙස ක්‍රියාපදය යොදාගන්නේ. We should be silent. අපි නිහඬ විය යුතුයි, නිශ්ශබ්ද විය යුතුයි. We must be silent. අපි නිහඬ විය යුතුමයි, නිශ්ශබ්ද විය යුතුමයි. She shouldn't go home now. ඇය දැන් ගෙදර නොයා යුතුයි. She shouldn't go home now. ඇය දැන් ගෙදර නොයා යුතුමයි. ඒ අදහස ප්‍රකාශ කරන්න අපි mustn't පාවිච්චි කරනවා. She mustn't go home now. මම මේ කියලා දුන්න නියතය අදාළ වන්නේ must සහ should කියන උපකාරක ක්‍රියාපද දෙකට පමණක් නෙවෙයි. එහෙනම් මෙන්න දැන් කියලා දෙන විශේෂම කාරණාව ඔයා අල්ල ගන්න ඕනේ. I, we, you, they, he, she, it වැනි ඕනෑම කර්තෘ පදයක් සමග will, shall, may, might, would, can, could, must, should වැනි ආදර්ශ උපකාරක ක්‍රියාපදයක් යොදා ගන්න පුළුවන් එකසේ සියලුම කර්තෘ පද සමග මෙන්න මේ කියන උපකාරක ක්‍රියාපද
එකසේ භාවිතා කරන්න පුළුවන්. ඔන්න පළවෙනි ලක්ෂණය. දෙවැනි එක තමයි එකී උපකාරක ක්‍රියාපදයකට පසුව අනිවාර්යයෙන්ම ඔබ භාවිතා කළ යුත්තේ ප්‍රධාන ක්‍රියාවක මුල්ම ස්වරූපයයි. අපි ඒකට තමයි කිව්වේ the base form of a verb. එහෙම නැත්නම් කියනවා කිව්වා verb stem ක්‍රියා ධාතුව. the original form of the verb. ප්‍රධාන ක්‍රියාවේ මුල්ම ස්වරූපය භාවිතා වෙනවා කියලා මතක තියාගන්න. ඒ නිසා තමයි අපිට කිසිම දවසක මෙන්න මේ වගේ උපකාරක ක්‍රියාපද සමග goes, doing, has, is, am, are දක්නට ලැබෙන්නේ නැත්තේ. හේතුව ඒවා යොදා ගන්නට බෑ. ඒවායේ මුල්ම ස්වරූපයන් තමයි මෙකී උපකාරක ක්‍රියාපද සමග යොදා ගන්න ඕනේ. එහෙනම් දැන් ඔයාට තේරෙනවා ඇති must සහ should කියන වචන දෙක විතරක් නෙවෙයි අනෙකුත් උපකාරක ක්‍රියාපද සමග මෙන්න මේ වාගේ ප්‍රධාන ක්‍රියාපදයක් යොදන කොටත් ඔයා මොනවද සැලකිල්ලට ගන්න ඕනේ කියලා. මේක ඉංග්‍රීසි භාෂාවේ නියතයක් වන බැවින් ඔයා මේක හොඳින් මතක තියාගන්න ඕනේ භාෂාව පුරාවටම. ඉංග්‍රීසි භාෂාව මුල ඉඳන්ම පිළිවෙලට ඉගෙන ගන්න ඔයාට මේ සියල්ල ඊටාම වැදගත් වෙනවා ඉදිරියේදී. ඒ නිසා SUK channel එකත් එක්ක ඔයා දිගටම රැඳිලා ඉන්න. ඒත් එක්කම මගේ ප්‍රධාන channel එක වෙන සමන්යාපා YouTube channel එකත් එක්කත් රැඳී ඉඳලා ඔයාගේ දැනුම දවසින් දවස වේගයෙන් දියුණු කරගන්න පුළුවන්. ඔයා මගේ නේවාසික පුහුණු කඳවුරු එහෙම නැත්නම් online classes වලට සම්බන්ධ වෙන්න කැමැත්තක් දක්වනවා නම් පහත සඳහන් දුරකථන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. එබනම් යලිත් ඉක්මනින්ම මම ඊළඟ පාඩම අරගෙන එනවා. ඔයා මේවා සියල්ල හොඳින් මතක තියාගෙන සූදානම් වෙලා ඉන්න. ඔයා තාමත් මගේ channel එක බලන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරන්නත්, like කරන්න, comment කරන්න අමතක කරන්න එපා.